හරි අද වීඩියෝ එකේ අරන් ඇවිල්ලා තියෙන්නේ KL69 කියන මෙන්න මේ මෙකැනිකල් කීබෝඩ් එක. මේක සෑහෙන පොඩි. මේ විදිහේ ඩිසයින් එකක් තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ජෙරුල් බ්‍රෑන්ඩ් එකේ තියෙන KL69 කියන කීබෝඩ් එක. මේක USB එකෙන් විතරයි කනෙක්ට් කරන්න පුළුවන් type C port එකක් එනවා. type C to USB cable එකක්. cable එක හරහා කනෙක්ට් කරන්න පුළුවන්. ඔයා නිකන් මිනි setup එකකට පොඩි setup එකකට ආසයි නම් මේ කීබෝඩ් එක මම රෙකමන්ඩ් කරනවා. මේකේ blue switch තමයි එන්නේ. ඉතින් බොක්ස් එකේ මේ වගේ තමයි අපිට බලා ගන්න පුළුවන්. මේ කලර්ස් දෙකක් එනවා. අපි ගාව දැනට ස්ටොක් එක තියෙන මේ රතු පාට එක තමයි. මම අන්බොක්ස් කරලා පෙන්නන්නම් මොන වගේ ලුක් එකකද තියෙන්නේ කියලා. ඉතින් මේක ඔයාලට අපෙන් ඕඩර් කරන්න පුළුවන් ශාන් ස්ටෝර් අපෙන්. අපිට WhatsApp message එකක් දාන්න නම්බර එක තමයි 070 22 42 759. අපි කොකෝ පේමන්ට් සපෝට් කරනවා. cash on delivery, bank deposit, PC payment හරහා payment කරලා ඔයා ඉන්න තැනටම ගෙන්න ගන්න පුළුවන්. අපි ලංකාවේ ඕන තැනකට delivery කරනවා. ඉතින් බොක්ස් එකේ අපිට හම්බ වෙනවා කීබෝඩ් එක. ඒ වගේම මේ වගේ user manual එකක් හම්බ වෙනවා. මේකේ shortcut key set එක තියෙනවා. ඒ ඔයාලට බලන්න පුළුවන්. ඒ වගේම type C to USB cable එකක් හම්බ වෙනවා. මේකෙන් තමයි අපි කීබෝඩ් එකට power එක දෙන්නේ. කේබල් එක කරා තමයි කනෙක්ට් කරන්න තියෙන්නේ. හරි කීබෝඩ් එක බලමු මොන වගේද කියලා. මම මේක ඉස්සෙල්ලා කනෙක්ට් කරගෙන ඉන්නම්. මේ වගේ ලුක් එකක් තමයි තියෙන්නේ. මෙතනින් තමයි type C port එක එන්නේ. මේක කේබල් එක මෙතනට ගහලා අනිත් පැත්ත ඔයාගේ PC එකට ලැප් එකට ගහන්න පුළුවන්. ඉතින් මම මේක කනෙක්ට් කරගෙන ඉන්නම් දැන්. හරි කීබෝඩ් එක මම කනෙක්ට් කරගත්තා. මේ වගේ ලුක් එකක් තමයි අපිට බලා ගන්න පුළුවන් මේ ලයිට් පැටර්න් එකක් යනවා දැන් ඔයාලට පේනවා ඇති. මේක ෆන්ක්ෂන් කී එක ඔබාගෙන මෙතන බැක් ස්පේස් එක ක්ලික් කරලා අපිට මේ ලයිට් ඉෆෙක්ට් මාරු කරන්න පුළුවන් මේ විදිහට. ඉතින් මේ වගේ ඩිසයින් එකක් තමයි මේකේ තියෙන්නේ මේ පැත්තේ. මෙහෙම කීස් වල සවුන්ඩ් එක ඔයාලට ඇහෙනවා ඇති. කී ප්‍රෙස් කරාම ඔය වගේ සවුන්ඩ් එකක් තමයි තියෙන්නේ. ඉතින් සෑහෙන පොඩි කීබෝඩ් එක මේ විදිහට තියපම පේනවනේ ඔයාලට සයිස් එක. වටේ ඩිසයින් එකත් මේ විදිහට අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මේකේ කලර් පැටර්න් ටික මම පොඩ්ඩක් පෙන්නන්නම් වටේ ලයිට් ඕෆ් කරලා. මේ විදිහේ ඩිසයින් එකක් යනවා දැන්. මේ විදිහට අපිට මාරු කරන්න පුළුවන්. ඉතින් ස්ටොක් තියෙනවා. ඕඩර් එකක් දාන්න ඕන නම් අපිට WhatsApp message එකක් දාන්න නම්බර එක තමයි 070 22 42 759. නැත්නම් වෙබ්සයිට් එකෙන් ඩිරෙක්ට් ඕඩර් කරන්නත් පුළුවන්. shanstore.lk කියලා සර්ච් එකක් ගහන්න Google එකට ගිහිල්ලා. මේ විදිහට ලයිට් ඔන් එකේම තියන්නත් පුළුවන් කැමති නම්. ඉතින් ඕඩර් එකක් දාන්න නම් අපිව contact කරගන්න. ඒ වගේම මතකතු වීඩියෝ එක like කරලා අපිව follow කරගෙන යන්න.